දැන් කිටි බෝලේ ළඟට ඇවිදගෙන යන පියවර නිර්මාණය කරමු. කිටිට ස්ප්‍රයිට් කියනවා. ආරම්භ කරනවට begin කියනවා. එහෙනම් අපි ස්ප්‍රයිට් begins බ්ලොක් එක හොයාගමු. පුංචි ඔයාලා මේ බ්ලොක් එක කලින් භාවිතා කරලා තියෙනවා. මම behaviors B E H A V I O R S behaviors block එක ක්ලික් කරලා sprite begins block එක when right press කියන තැනට drag කරනවා. දැන් පුංචි ඉතලේ ක්ලික් කරලා ඇවිදගෙන යන කිටිගේ sprite එක තේරුවා. වත්ත පුරාම ගමන් කරනවට අහස පුරාම පියාඹනවට අපි wandering කිව්වට මෙතනදී wandering කියන්නේ නෑ. එක තැනක ඉඳන් තවත් තැනකට ස්ප්‍රයිට් එක ගමන් කරනවට අපි කියන්නේ moving. M-O-V-I-N-G moving කියලා. බලන්න මේ රූපේ. එහෙනම් දකුණට තියෙන ඊතලේ ක්ලික් කරපු ගමන් නැගෙනහිර දිහාවට තමයි කිටි ගමන් කරන්නේ. නැගෙනහිරට කියනවා east. E-A-S-T east කියලා. එහෙනම් moving east block එක හොයාගමු. මම behaviors block එක ක්ලික් කරා. මේ කොළ පාට blocks වලින් moving east block එක drag කරලා begins ඉදිරියේ තිබ්බා. දැන් කහ පාටින් තියෙන run button එක ක්ලික් කරන්න. ඊට පස්සේ right arrow key එක press කරා. බලන්න කිටි බෝලේ තියෙන දිහාවට ගමන් කරනවා. ඔන්න දැන් හරි. නැවතත් reset R-E-S-E-T reset button එක ක්ලික් කරන්න. හැබැයි තවත් ගැටලුවක්. කිටි බෝලේ අසලදී නතර වුණේ නෑ. කොහොමද බෝලේ අසලදී මේ කිටියා නැගෙනහිරට ගමන් කරන එක නතර කරන්නේ? ඊළඟ වීඩියෝවෙන් මම මේක කියලා දෙන්නම්.